Chethana's Kitchen YouTube channel එකත් එක තමයි ඕගොල්ලෝ ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ. අද මම හදන්න යන්නේ breakfast එකට ගැලපෙන කෑමක්. එහෙමත් නැත්නම් උදෑසන වේලට අපිට ආහාරයට ගන්න පුළුවන් රස කෑමක්. මේක cheese රසට හදන කෙසෙල් දාලා හදන රස කෑමක්. ඒක තමයි cheese banana pancake. ඉතින් මේක ඇත්තටම ලොකු පොඩි හැමෝම කන්න ආස විතන කෑමක්. අපි බලමු මුලින්ම මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා මේ වගේ cheese slices කිහිපයක්. ඒ වගේම ඉදුණු කෙසෙල් ගෙඩි දෙකක්, පාන් පිටි කෝප් එකමාරක්, බිත්තරයක්, බටර් මේස හැඳි 3ක්, වැනිලා තේ හැඳි එකමාරක්, බේකින් පවුඩර් තේ හැන්දක්, ෆ්‍රෙෂ් මිල්ක් කප් එකක්. අපි බලමු චීස් බේරෙන බනානා චීස් පැන්කේක් එක හදන්නේ කොහොමද කියලා. හරිම ලේසියි. ඉතින් මේ වගේ මුලින්ම මම කරන්නේ මගේ බෙන්ඩ කප් එක ගන්නවා. ඒකට මම මගේ පාන් පිටි ටික දා ගන්නවා. ඔයගලන්ට මේ වගේ බෙන්ඩ කප් එකක් නැත්තම් මේ පාන් පිටි සාමාන්‍ය ලොකු වීදුරු බෝල් එකකට දා ගන්න. මම බෙන්ඩ කප් එකට දාන අමුද්‍රව්‍යම ඒ වීදුරු බෝල් එකට දාලා ඔයගලන්ට පුළුවන් බ්ලෙන්ඩ් නොකර හැන්දකින් හරි විස්කර් එකකින් හරි හොඳට කැටි නොගසෙන්න මිශ්‍ර කරගන්න. දැන් මම බෙන්ඩ කප් එකට මම ගත්ත බිත්තර දා ගන්නවා. ඒ වගේම ඊළඟට බටර් මේස් හැඳ 3ක් මම අරන් තිනවා. ඒකත් මම මගේ බෙන්ඩ කප් එකට දා ගන්නවා. ඊළඟට වැනිලා තේ හැඳි එකමාර. ඊළඟට මම දාගන්නේ මගේ බේකින් පවුඩර් තේ හැඳ. මම මේකට කෙසෙල් ගෙඩි දෙකක් ගත්තා සාමාන්‍ය සයිස්. ඉතින් ඔයගොල්ලන්ට ලොකු කෙසෙල් ගෙඩි නම් එකක් වගේ ගන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ එක කෙසෙල් ගෙඩියක් මගේ බ්ලෙන්ඩර් කප් එකට දා ගන්නවා. අනිත් කෙසෙල් ගෙඩිය මම තියා ගන්නවා. මේ වගේ එක කෙසෙල් ගෙඩියක් මම මගේ බ්ලෙන්ඩර් කප් එකට දා ගන්නවා. ඊළඟට මම කරන්නේ මගේ ෆ්‍රෙෂ් මිල්ක් ටික මේකට දා ගන්න. මෙතන මම ෆ්‍රෙෂ් මිල්ක් කප් එකක් අරගෙන තියෙනවා. ඉතින් මේක බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපිට මේක උක්කු වැඩි නම් තව ටිකක් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරලා බැටර් එක අවශ්‍ය ගන්නට හදා ගන්න පුළුවන්. මේ බැටර් එක එන්න ඕනේ ගොඩක් දියාරුත් නැතුව, ගොඩක් ඝනකමත් නැතුව. ඉතින් අපි මුලින්ම ෆ්‍රෙෂ් මිල්ක් කප් එකක් දාලා මේක බ්ලෙන්ඩ් කරගෙන එමු එහෙනම්. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත්ත මික්ස්චර් එක. දැන් අපි මුලින්ම මේක පැත්තකින් තියලා මම වෙනම වීදුරු බෝල් එකක් අරගෙන තියෙනවා. දැන් මම කරන්නේ මම මේ බැටර් එක දාගන්නත් එක්කම තමයි මේ වීදුරු බෝල් එක අරන් තියෙන්නේ. අපි කෙසෙල් ගෙඩි දෙකක් ගත්තානේ. ඒකෙන් එකයි බ්ලෙන්ඩ් කරේ. මේ තියෙන්නේ අනිත් කෙසෙල් ගෙඩිය. ඉතින් අනිත් කෙසෙල් ගෙඩිය මම මුලින්ම මේ වීදුරු බෝල් එකට දා ගන්නවා. මේ වගේ දාගෙන මම මේ වගේ මේ කෙසෙල් ගෙඩිය පොඩි කර ගන්නවා. ඔයගොල්ලන්ට මේක ගෑරප්පුවකින් වලත් පොඩි කරගන්න පුළුවන්. මම මෙහෙම පොඩි කරන්න හේතුව තමයි මේක දැන් මම එක කෙසෙල් ගෙඩියක් බ්ලෙන්ඩ් කරානේ. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම මේ බැටර් එකට බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. චුට්ටක් මේ වගේ පොඩි කරලා දැම්මම පැන්කේක් එකට අපිට කෙසෙල් ගෙඩි මේ කෙසෙල් කෑලි හැපෙනවා. ඉතින් එතකොට අමුතු රසක් තියෙනවා. අන්න ඒක තමයි මම මේ වගේ පොඩි කරලා බැටර් එකට මේ කෙසෙල් ගෙඩිය එකතු කරන්නේ. ඉතින් මෙහෙම කෑලි හැපෙන්න කන්න කැමති නැති කට්ටියට කෙසෙල් ගෙඩි දෙකම බ්ලෙන්ඩ් කප් එකට දාලා බ්ලෙන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අපේ ගෙදර අපි ආස විදිය තමයි මේ එක ගෙඩියක් මම බ්ලෙන්ඩ් කරනවා. අනිත් එක මේ වගේ චොප් කරලා දානවා. එතකොට ඒ කෙසෙල් රසත් අපිට හොඳට කටට දැනෙනවා. දැන් ඊළඟට කරන්නේ මේ පොඩි කරගත්ත කෙසෙල් එකට අපි හදාගත්ත බැටර් එක දාගන්න එක. හොඳට කුවට අපේ බැටර් එක තියෙනවා. මේ වගේ බැටර් එක දාගෙන අපි අර පොඩි කරගත්ත කෙසෙල් ටික මේ බැටර් එකට හොඳින් මිශ්‍ර වෙන්න කලවම් කරගන්න. ඔගොල්ලන්ට මේකට තව කෙසෙල් රස ඕන නම් තව එක ගෙඩියක් මේකට මේ වගේ එකතු කරගන්න පුළුවන්. මම ගොඩාක්ම පැණි රහ ගතියට කැමති නැති නිසා තමයි කෙසෙල් ගෙඩි දෙකක් පාවිච්චි කරේ. ඉතින් ඔයගොල්ලන්ට තව කෙසෙල් ගෙඩියක් අවශ්‍ය නම් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ වෙලාවේදී මේ බැටර් එක තික් වැඩි වගේ දැනෙනවා නම්
තව ටිකක් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරලා මේ බැට් එක දියාරු කරගන්න පුළුවන්. හැබැයි ඒක වතුර ගතියට දියාරු කරගන්න නැතුව සාමාන්‍ය උකු ගතියකට මිශ්‍ර කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ පදම තමයි ඇවිල්ලා තියෙන්නේ. මේකට ඕන නම් අපිට තව ෆ්‍රෙෂ් මිල්ක් චුට්ටක් මිශ්‍ර කරගන්න පුළුවන්. හැබැයි ගොඩක් දියාරු නැතුව සාමාන්‍ය ගන්නට මම ඔයගොල්ලන්ට පෙන්නන්න. තව චුට්ටක් මිශ්‍ර කරගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මේ සෑදි දෙකක් තව එකතු කරලා බලනවා මේකේ පේස්ට් එකේ දියාරු ගතිය ඇද්ද කියලා. ෆ්‍රෙෂ් මිල්ක් තව මම මේ සෑදි දෙකක් වගේ තමයි එකතු කරේ. ඉතින් මට මේ ගානට තමයි බැටර් එක ඕන වෙන්නේ. මේ තියෙන්නේ ඕන්ට වැඩි උකුත් නැහැ. දියාරු ගතියක් නැතුව මෙන්න මේ ඝනකමට බැටර් එක හදාගන්න. හරි. ඉතින් ඔන්න මගේ චීස් බනන පැන්කේක් එකේ බැටර් එක රෙඩි. දැන් අපි කරන්න යන්නේ pancakes ටික හදාගන්න එක. ඉතින් අපි බලමු කොහොමද මේ cheese banana pancake එක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ වගේ fry pan එකක් ලිපේ තියලා අඩු ගින්දරේ රත් වෙන්න දීලා තියෙන්නේ. මම දැන් රත් වෙච්ච pan එකට මේ වගේ බටර් ටිකක් දාගන්නවා. ගින්දර වැඩි කරගන්න එපා. ගින්දර බොහොම අඩුවෙන් තියාගන්න. හොඳට බටර් ටිකක් දාගෙන අපි හදාගත්ත බැටර් එක මේ වගේ කලවම් කරලා මම මුලින්ම බැටර් එකේ මේ වගේ හැන්දක් දාගන්නවා. දැන් ඊළඟට කරන්නේ මේ pancake එක උඩින් අපි අර අයින් කරගත්ත cheese slice එක මේ වගේ දාගන්නවා. දාගෙන තව බැට චුට්ටක් අරගෙන මේ cheese එක උඩින් ඒක චුට්ටක් වැහෙන්න ගොඩාක් ඝනකමට දාගන්න එපා. නිකන් අර cheese කෑලි ටික වැහෙන්න විතර මේ වගේ අපි හැන්දේ බැටර් එක දාගන්නවා චුට්ටක්. දැන් මගේ pancake එකේ පැත්තක් තැම්බිලා ඇති. දැන් මම මේක අනිත් පැත්තට හරව ගන්නවා. දැන් මගේ pancake එකේ දෙපැත්තම හැදිලා තියෙන්නේ. මම මේ වෙලාවේ වෙනම ප්ලේට් එකකට මගේ pancake එක දාගන්නවා. මුලින් වගේම pan එකට මේ වගේ හොඳට බටර් ටිකක් ගාගෙන අර විදියටම අපි තව pancake එකක් හදාගමු. මම මේ වගේ මුලින්ම හැන්දක් දාගන්නවා බැටර් එකේ. දැන් අපේ cheese slice එකේ උඩින් අපි දාගන්නවා. ඊළඟට මේ cheese එක වැහෙන්න තව බැටර් එක චුට්ටක් දාගන්න. ඉතින් මේ තියෙන්නේ මං හදපු රසම රස cheese banana pancake එක. මේක නම් පොඩි කට්ටිය හරිම ආස වෙයි. හැබැයි මේක කන්න ඕනේ උණු උණුවේ. මොකද ලිපෙන් බානකොටම ගෙදර ඉන්න පුංචි කට්ටියටත් දෙන්න කියලා ඒ වෙලෙන් බෙදලා දුන්නොත් එහෙම cheese ඇත්තටම ඇතුළේ බේරෙනවා. ටිකක් අර වේලුලාම cheese එක හයි වෙනවනේ. ඉතින් උණු උණුවේම කැමරට ගත්තොත් හරිම රසයි. චූටි අය ගොඩක් ආස වෙන හොඳ රෙසිපි එකක්. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලලා මටත් කමෙන්ට් කරන්න. ආයෙත් දවසක අලුත් රෙසිපි එකකින් හම්බෙමු.